Right. Good evening to all of you. හැමෝටම අයබෝවන්. මම දැන් අලුත් දරුවෙක් ඉන්නවාද? තව දෙන්නෙක් ඉන්නවා. හැබැයි අපිට දැන් පටන් ගන්න පුළුවන්. මොකද so we start now because we have to complete our tasks today. ඒකට අපිට අද තියෙන ගොඩක් ඉවර කරන්න දේවලුත්. ඒ කියන්නේ අද මේ පාඩමේ පළවෙනි පාඩමනේ යන්නේ අපි. පළවෙනි පාඩමේ දැන් අන්තිමම හරියට යනකම් පුළුවන් නම් ගියා නම් එතකොට අපිට දෙවෙනි පාඩමේ ඉඳන් ගොඩක් දේවල් කරගෙන යන්න පුළුවන්. ඒකෙන්ද අපි අද පළවෙනි පාඩමේ පුළුවන් තරම් දුරට ඉවර කරගන්න බලමු. So we'll try to complete as much as possible in the first lesson today. So we are actually discussing about agriculture, the application of ICT in agriculture. අපි දැන් කතා කරන්නේ ICT කොහොමද කෘෂි කර්මාන්තයේ සහ සත්ත්ව පාලනයේදී පාවිච්චි කරන්නේ කොහොමද? හරි අපි දැන් පොඩ්ඩක් පටන් ගන්න යන්න. So since I can't find another time for Sinhala medium students, so we will be doing it together. එතකොට Sinhala medium student කෙනෙක් තමයි ඉන්නේ. එතකොට ඒ දරුවන්ට වෙනම වෙලාවක් තව හොයාගන්න බෑ මේ time schedule එකත් එක්ක. ඒකින්ද අපි මේකෙදි මම translation එකත් එක්කම කරනවා. So we do with the translation and it is good for both parties. දෙගොල්ලටම මේක එතකොට කරගෙන යද්දි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. translation එකත් එක්කම තියෙනවා. මම එහෙම තමයි 11 වසරයි 8 වසරයි දෙකම කරන්නේ. දැන් මෙතන අද දවසේ යනකම් කවුරුත් සිංහල මීඩියම් හිටියේ නැතිඳ මම ඉංග්‍රීසි වලින් විතරක් කරන් ගියේ. එතකොට අද ඉඳන් දෙකෙන්ම කරනවා. we'll do it both. කොහොමද කියලා දෙදි සිංහලෙන් කියලා දෙන්නේ. ඊට පස්සේ නෝට් එකේ තමයි ප්‍රශ්නේ ඉන්නේ. ඒක නෝට් එකේදී අපි බලමු දෙකෙන්ම කරන්න. we'll do it the note from this both of these. එතකොට අලුතෙන් ආපු දරුවට කියන්න ඕනේ මුලින්ම මේ කලින් තිබ්බ lessons තියෙනවා YouTube එකේ මම ඒ ටික දාන්නම් මේ දරුවට ජයවර්ධනාට. එතකොට අපි ඒ ටික බලලා ඒව මුලින්ම බලාගෙන යන්න. ඒවයින් නොතේරෙන දේවල් තිබ්බොත් ටුට්ටක් එහෙමත් මගෙන් අහන්න පුළුවන්. සහ මේ ඒ ටික බලලා මෙතෙන්ට මේ කියන්නේ මොකද මේවයි නොතේරෙන දේවල් ටිකක් නෑ. ඒ කියන්නේ කලින් තිබ්බ පාඩම් වල කොටස් ටික ඊළඟ මේ පල්ලෙහා තියෙනවට සම්බන්ධයක් ලොකුවට නෑ. ඒකින්ද පුළුවන් ඔයගොල්ලන්ට මේක බලාගෙන යන්න. So you can proceed with all these stuff without any problem in that section. මේ session එකේ problem එක නැතුව කරගෙන යන්න පුළුවන් වෙයි අර කලින් එක බැලුවොත්. Right. Next we proceed to discuss about automated insect control. එතකොට ස්වයංක්‍රීය කෘමි පාලන යන්ත්‍රය කියලා අපි කියනවා. එතකොට මේකෙදි අපිට so with this one what we can do is we can minimize the harmful effects caused by insects. එතකොට මේකේ කෘමීන්ගෙන් එන harmful effect එක එහෙම නැත්නම් හානිදායි ප්‍රතිඵලයක් එනවා නම් ඒක අපිට නැති කර ගන්න පුළුවන්. It displays on screen the direction and density of insect population. So මේ insects time නැත්නම් මේ කෘමියෝ එන්නේ මොන දිශාවෙන්ද කොච්චරක් ඉන්නවද වගේ දේවල් උනත් එකෙන් පෙන්වනවා. සහ කෘමි වර්ගය මොන જાතියේ කෘමීන්ද එන්නේ ඒ ටික බලන්න පුළුවන්. එතකොට මේක මේ මම විශේෂයෙන් නෝට් එකක් දුන්නේ නැහැ. මේක නිකන් මම කියාගෙන යනවා මේ අච්චු පොතේ තියෙන මේ ටික බලන්න සහ YouTube links ටිකක් විතර ඒක මම පෙවන්නම් සහ පෙන්නන්න. ඒතර පළවෙනි එකේදී මෙතන තියෙන automated insect control. අච්චු පොත තාම හම්බෙලා නැතුව ඉතින් ඒක අච්චු පොතේ මේ ටික තියෙනවා. මේ ටික කියව ගන්න. මේවයින් ගොඩාක් එක්සෑම් එකට අහන්න මේකක් නෑ. මොකද සාමාන්‍ය දේවල් ටික අපිට තියෙන්නේ. ඒත් බලාගෙන යන්න ඕනේ. මම කියන ඕඩ් වලට අධික ලෙස ප්‍රශ්න අහන්නේ මේවයි. ඒකට මේක බලාගෙන යන තරමට හොඳයි. සාමාන්‍ය දැනීමට සහ ඒකෙන් මොනවා හරි ප්‍රශ්නයක් ඇහුවත් ඒකට උත්තර දෙන්න.
So with the help of this device, we can minimize the harmful effects caused by insects. It displays on screen the direction and density of insect population. දැන් මෙතන කී يعني කුමීන් කොච්චරක් ඉන්නවද ඒගොල්ලෝ කොහෙන්ද එන්නේ වර්ධනය වෙන්නේ කොහොමද ඉන්න දිශාව ඔක්කොම ටික වඩා ගන්න පුළුවන්. බලමු දැන් මේක මෙහෙම කිව්වට මේක තේරෙන්නේ නැහැ. So we'll have to look at the one or two videos that I will බලමු මේ වීඩියෝ එකක් තියෙන එකේ කොහොමද මේක The automated insect monitoring device from Delta 5. 24/7 Wi-Fi enabled monitoring system for bed bugs and other insects. Delta 5 has created a unique solution to monitor for insects. එතකොට මේකත් ඔය කුමීන්ව ඉන්න තැන බලලා ඒක ඒ කුමියෙක් ඉන්නවා නම් ඒකට ඇදලා අරගන්න සිස්ටම් එකක් තමයි තියෙන්නේ. මේක හැබැයි මේ agriculture most disconcerting problem in inspection, treated or any other insect that's really designed to හොඳ එකක් තියෙන මේක බලමු. So let's observe the other one. මේක බලමු පොඩ්ඩක්. Climate change presents a variety of challenges to farmers, one being new kinds of pests. South Korea has been monitoring closely for the appearance of new pests, which is a labor-intensive endeavor. Thankfully, researchers have developed a way to check for them remotely using traps that work autonomously. Yoon-jin reports. At this tomato farm, the leaves on some of the plants have been damaged by pests. There's a tiny insect on the back of the leaf, only visible if you look closely. Insect traps have been set up throughout the farm. Looking at the pests that have been caught by the traps helps identify which bugs are causing the damage. Some of the insect traps have a solar-powered device attached. These traps hold 40 adhesive strips that are automatically replaced. This allows farmers to leave the traps for up to 9 months, saving them time and effort. Also attached to the devices are high-resolution cameras that send images of the pests to the farmers' mobile phones or computers. I can predict the pest attacks, so I can make a plan to take control of the pest situation in advance. I feel free from the fear of pests. Test results of this new automatic pest predicting trap developed by the Rural Development Administration show they reduce labor and other costs by 60% compared to traditional traps. It is also significantly more effective because not only can different traps be installed depending on the cultivation crop and environment, but adjustments and monitoring can be done remotely. The pest attacks can be forecasted and controlled remotely. This kind of monitoring allows smart farming on islands or remote areas through an remotely. But adjustments and මේකදී අපිට බලන්න පුළුවන් මේ සත්තු ඉස්සෙල්ලා තමයි පළවෙනි තමයි මේ සත්තුව ට්‍රැප් කරන්න වෙනම මේ ඇලෙන කොලයක් තියෙනවා මේ සිස්ටම් එකේ ඒත් එක්කම මේ සත්තුන් ඒ කියන්නේ මොන වගේ කියන්නේ වර්ගයට අයිති වෙනවද කියලා බලන්න මේකේ දැන් මෙතන අපි හිතමු මේක බාරව ඉන්න ගොවියා ඉන්නේ කොහේ හරි නම් එයාට යවනවා මේකේ පින්තූරය. So if the farmer who is responsible for this crop or looking after this crop is in different location, right? Oh, speed of pain like that, but wait a moment. The pain that you need. Then pain on it. Can you see now? Oh, then what chat like you guys check the chat. Right. Which presents a variety of Can you see now? Okay. challenges to farmers, one being new kinds of pests. South Korea has been monitoring closely for the appearance of new pests, which is a labor-intensive endeavor.
Thankfully, researchers have developed a way to check for them remotely using traps that work autonomously. Yoon-jin reports. At this tomato farm, the leaves on some of the plants have been damaged by pests. There's a tiny insect on the back of the leaf, only visible if you look closely. Insect traps have been set up throughout the farm. Looking at the pests that have been caught by the traps helps identify which bugs are causing the damage. Some of the insect traps have a solar-powered device attached. These traps hold 40 adhesive strips that are automatically replaced. This allows farmers to leave the traps for up to 9 months, saving them time and effort. Also attached to the devices are high-resolution cameras that send images of the pests to the farmers' mobile phones or computers. I can predict the pest attacks, so I can make a plan to take control of the pest situation in advance. I feel free from the fear of pests. Test results of this new automatic pest predicting trap developed by the Rural Development Administration show they reduce labor and other costs by 60% compared to traditional traps. It is also significantly more effective because not only can different traps be installed depending on the cultivation crop and environment, but adjustments and monitoring can be done remotely. The pest attacks can be forecasted and controlled remotely. This kind of monitoring allows smart farming on islands or remote areas through an agricultural network in the metropolitan cities. Right, so that was the video which I Climate change is bringing more foreign or exotic. So this one mainly it is able to track. එකෙන්ද අපි මේවා දැන් අපිට එක්සෑම් එකට ලියන්න වන් වීඩියෝ එක පේනවා කියන්නේ ඒ වීඩියෝ එකේ ගැන ඒ විස්තරය ඒවා දාන්නවත් අවශ්‍ය නැහැ. ඒකට අපිට මතක තියාගන්න. මෙහෙම එකක් use කරනවා කියන එක. So just to remember that they are using something like this in order to control the pest, you can keep it in mind. Then we have field condition measuring devices. ඊට පස්සේ තියෙන පසේ තියෙන තෙතමනය අන්න ඒ වගේ එහෙම නැත්නම් සරුභාවය හොයන device තියෙනවා ඒවත් use කරනවා. ඒතර මේක තියෙන එක මේ item එකක් අපිට බලන්න පුළුවන් මේ තියෙන එක ඔන්න ඔය වගේ. එතකොට මේකත් ICT පාවිච්චි කරන එකක් තමයි. So it's something that uses ICT. So මේක මේ විදිහට so you can just plug it to the soil and use it for different. ඒතර මේක මෙහෙම ගැහුවට පස්සේ මේකේ එන දේවල්. So you can see this is මම මේක එවන්නම්. I will send this in the chat so you can have a look at it later. ඊට පස්සේ බලන්න පුළුවන් ඔය chat එකේ තියෙන ඒවා. ඒකට අපිට නැත්තම් මම මේක දාන්න WhatsApp වලට. So I did the WhatsApp group. ඒතකොට මේකේ විස්තර තියෙනවා නිකන් බලලා කේවල බලන්න මේක දැනගන්න එහෙම කටපාඩම් කරන්න යන්න එපා. This is just for you to understand how it is measuring. The videos එහෙමත් තියෙනවා බලන්න ඒවා. ඉන්නගම. So ඊළඟට අපිට තියෙනවා drip irrigation. So there's another one called drip irrigation. එතන drip irrigation කියන්නේ මොකක්ද? අපි මේ පොතේ ඔක්කොම ටික තියෙනවා. ඒක පළවෙනි එක තමයි ස්වයංක්‍රීය ජල සැපයීම. මේක තමයි drip irrigation කියලා කියන්නේ. ඒතර මෙතන තියෙනවා වගාබිමේ තත්ත්වය මන්නේ අන්ත. ඒක තමයි field condition measuring device කියලා කියන්නේ. ඒක තමයි දැන් මම පෙන්නුවේ. That's the one I wanted to show you. Right. So that is the field condition measuring device. This one. So make translations මේ පාඩමේ මම කරන්න ඊළඟ ඉඳන් මම මේ ටික මොකද දෙකේම තියෙන හින්දා මේක නෝට් එකක් අපි දාගන්නේ ලොකුවට. ඉතින් මෙහෙම කරගෙන යන්න. මේ ටික බලන්න. අච්චුපොතේ බලන්න අච්චුපොතේ තියෙන කාපි ආයෙ ලියා ගන්නවට නැහැ. ඒතකොට ඒතර ලියා ගන්න මේකෙදි මම එදා දුන්නා. refer to the textbook කියලා නේ. ඊට පස්සේ drip irrigation කියලා කියන්නේ එතකොට මේ automatically වතුර එහෙම නැත්නම් water supply එක දෙනවා සමහර මේ වගා බිම් වල. So it can provide water automatically to certain areas in the crop.
ඒක use කරන දේවල් අපි බැලුවොත්, let's have a look at what are different things that are being used for that. මෙතන තියෙනවා ඔයගොල්ලෝ අහලා ඇති Arduino කියලා තියෙන බෝඩ් එකක්. දැන් මේවා හදන විදිය අපේ net එකේ තියෙන ඉන්ටර්නෙට් එක. මේ තියෙන Arduino බෝඩ් එක. එතකොට Arduino Uno කියලා තමයි කියන්නේ. So Arduino Uno board එක මේ තියෙන්නේ. එතන මේකෙන් so there are certain ports here, you can just connect it and program it. එතන මේ තියෙන්නේ water pump එක. ඒකෙන් වතුර යන විදිය ඔක්කොම තියෙනවා. මේක හදන විදිය කියලා තියෙනවා. මේකේ source code එකත් මෙතන මම දැක්කා තියෙනවා. මේ තියෙන්නේ program එකක් දීලා ඒ program එක Arduino board එකට يعني upload කරන්න ඕනේ. ඒකට කේස් ක්‍රම තියෙනවා මේ තියෙන්නේ. මේවා බලන්න අපිට හදන්න පුළුවන්. So by looking at them you can create it. හැබැයි ඔයාලට මේක කරන්න නැහැ. ඒක මම chat එකට දානවා. You can just observe it in the chat, right? එතකොට මේ විදිහට මේකේ තියෙන එක මේ කරන විදිය මේක දැන් මේක බැලුවට ඔයාලට එහෙම ලොකු අවබෝධයක් ගන්න බෑ. You just can't have a big understanding using that one. Then we come to smart irrigation. Smart irrigation කියලා කියන්නේ ඒකම තමයි. එතකොට මේකෙදි මේ තියෙන්නේ සිස්ටම් එක හදලා බට එහෙම දාලා ඉතින්. එතකොට මේ සිස්ටම් එක හදන විදිය you can see water pump එකක් එහෙම තියෙනවා. මේක නේ water pump එකක් දාලා නැහැ මෙතන. මේකේ motor එක. So like this, so there are different මේ program එක code එක. ඉතින් මේ code කරන විදිය වෙනම ඉගෙන ගන්න ඕනේ. ඒක කරන විදියත් එක්ක පොඩ්ඩක් පෙන්නලා දුන්නේ ඒකයි. ඒකට ඔයගොල්ලෝ මොකද්ද මේ කියලා බැලුවට පස්සේ මට කියනවා දැන් මේ drip irrigation කියන්නේ ස්වයංක්‍රීය ජල සැපයීම. ඒකට ඒක මේ තියෙන තව එකක්. මේ තියෙන්නේ එතකොට Arduino Uno කරන විදිය තමයි මෙතන තිබ්බේ. මේ තියෙන Arduino Uno board එකකින් ඔය කියන මේ මොකද්ද මේ board එක? ඒ කියන්නේ මේ මුළු පද්ධතිය පාලනය කරන්න මොකක් හරි පොඩි කම්පියුටර් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි කතා කරන්නේ ICT කොහොමද use කරන්නේ මේ agriculture වලදී. We are just discussing how ICT is used in agriculture. දැන් agriculture වල ICT use කරනකොට එතන කම්පියුටර් එකක් තියෙනවා. දැන් ඕගොල්ලෝ පේනවා මේ හැම තැනකම මොකක් හරි කම්පියුටර් එකක් තිබ්බ කියලා කලින් දැක්කම මෙතන you can see that, you can see in the past lesson there's a computer somewhere here. මේකෙදි ගොඩක් computers කියලා තියෙන්නේ embedded devices. එහෙම නැත්නම් ඒ කියන්නේ වෙනම fully functional computers නෑ. ඒ වෙනුවට ඒ කියන්නේ embedded එහෙම නැත්නම් features ටිකක් අඩු ඊට වඩා ටිකක් කියන්නේ මේ complexity එක කියන්නේ ගණන් අඩු හැබැයි මොකක් හරි ඒට අදාළ වැඩක් විතරක් කරන්න පුළුවන් කම්පියුටර් තමයි මේ තියෙන්නේ. එතකොට Raspberry Pi. මොකද්ද Raspberry Pi කියලා කියන්නේ? නිකන් බලමු අපි ටෙක්ස්ට් එක ලෝව දැනගන්න. Raspberry Pi කියන අහලත් ඇති ඔයගොල්ලෝ ඒ කියන්නේ එක මේක පොඩි මෙන්න මේ වගේ සර්කිට් බෝඩ් එකක්. ඒකේ අර කම්පියුටර් එක වගේ අර කෑලි ටිකක් තියෙනවා පෙන් ගහන්න ඔක්කොම තියෙනවා. පේනවද? මේ තියෙන පෙන් ගහන්න ඔක්කොම කරන්න පුළුවන් ඕකට. දැන් අපිට සමහර තැන්වලදී ලොකු කම්පියුටරයක් යූස් කරන එක තේරුම් ගන්න. ඒකට කියන්නේ දැන් water supply කරන එකේදී වගේ තැන්වලදී so මොකද ඒක අපි Microsoft Word install කරන්නේ නැහැ. We are not going to install Microsoft Word or we are not going to watch films using that one. So we don't want that. ඒ කියන්නේ අපිට ඒ වගේ පොඩි වැඩකට ලොකු කම්පියුටරයක් ගන්න එක අපරාධයි. ඉතින් මේ Raspberry Pi කියන එකේ cost එක බලන්න. Raspberry Pi price. මේකේ තියෙන මේ processor එක මොකක්ද තියෙන්නේ ඔක්කොම ටික තියෙනවා. මේ 1GB memory එකකුත් තියෙනවා. එතකොට මේකේ cost එක බලමු මෙතන. cost එක මේකේ දැන් දාලා තියෙන්නේ Raspberry Pi Black enclosure මේකේ model B+ මේ models තියෙන එක.
මේක 19000 ගන්න. මේවා ඉස්සර අඩුවට තිබ්බ දැන් නම් ගණන් වැඩි වෙලා තියෙනවා. ඔය තියෙන බෝඩ් එක. මේකට අඩුවට ගන්න පුළුවන් තැන් තියෙනවා. මේකේ ගණන් වැඩියෙන් චුට්ටක්. සමහර ඒවා අපිට අඩුවට ගන්න පුළුවන් සමහර තැන්වලින්. දැන් මේක යූස් කරලා අපි පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න පුළුවන් මෙන්න මේ විදිහේ වතුර සප්ලයි කරන්න මේකේ තියෙන පොඩි ඔපරේටිං සිස්ටම් එක රන් වෙනවා. ඒ කියන්නේ මොකද්ද ඔපරේටිං සිස්ටම් එකට ගියවොත් දැන් මේ අමතර දේවල් මේවා අපි මේකට දාලම නැහැ. රාස්බෙරි පයි වල තියෙන මොකද්ද? ඔපරේටිං සිස්ටම් එක. රැස්බියන් කියලා එකක් තියෙනවා. එතකොට ඒකේ ඇතුලේ මේ Linux කියන ඔපරේටිං සිස්ටම් එක අහලත් ඇති මේ දරුවෝ. Linux කියන එකේ පොඩි මොඩිෆයිඩ් version එකක් තමයි මේකට දාලා තියෙන්නේ. it is මේ තියෙන්නේ Linux තමයි තියෙන්නේ. ඒතකොට Raspberry Pi එක ගත්තම මේක ඇතුළේ Linux තියෙනවා. දැන් අපි තව බෝඩ් එකකම Arduino Uno. Arduino කියන බෝඩ් එක මේ තියෙනවා. එකත් ඒ જાතියෙම similar board. ඔය જાති බෝඩ් එක. අරකට වඩා මේක ටිකක් අර පෝර්ට්ස් ගන්න එහෙම අඩුයි. ඒතර Arduino බෝඩ් එකේ සර්ච් කරොත් එහෙම Arduino මේකේ නැත්නම් මේ තියෙන Arduino බෝඩ් එක තමයි. එතන මේ වගේ සර්කිට් බෝඩ් තමයි ගොඩක් වෙලාවට ඔය ඩ්‍රෝන්ස් ඇතුලේ ඒ වගේ තැන්වල හයි කරන්නේ. ඒ කියන්නේ බලන්න මෙතන O level ICT ප්‍රොජෙක්ට් වලටම තියෙන ඒවාත් තියෙනවා. ඒකල ඒගොල්ලෝ හදලා O level ICT project startup kit for school category කියලා මෙතන අදහස්කාන්ත මෙන්න මේ Arduino board එකකුත් එක්ක මේ තියෙන ඔක්කොම ටික දෙන සෙට් එකක් තියෙනවා පේනවද? මේ උපාංග කට්ටේ අපොත සාමාන්‍ය පෙළ ICT විෂය නිර්දේශ අදාළ ප්‍රායෝගික ක්‍රියාකම් සඳහා අවශ්‍ය උපාංග ඇතුළත් කොට සකසා ඇත. එතකොට ඒකේ මොනවද තියෙන්නේ? මේ තියෙන සෙට් එක. බැටරියකුත් දෙනවා මම හිතන්නේ. හරි ওই විදිහට තියෙනවා දැන් ওই Arduino kit එක මේ විදිහට අපිට බලන්න දැන් ඔය බලලා බලන්න කියන්නේ මේ තියෙන සෙන්ස් එකක්. sensors ඔක්කොම ටික බලලා අපිට පොඩි මොකක් හරි එකක් හදන්න පුළුවන් ඒක බලන්න. හදන විදිහ ඉන්ටර්නෙට් එකේ. පටන් ගන්න විතරයි තියෙන්නේ. ඒකෙන් දැම්ම මේවා කරන්න හැට ඕනේ. මම පෙන්නුවේ ඒ කියන්නේ එහෙම අපිට බලන්න පුළුවන් මේ තියෙන. ඒතකොට ඔය Arduino boards තමයි මේ ගොඩක් පොඩි පොඩි තැන්වල ඉන්නේ දැන් ඔය මේ වගේ වතුර දාන ඒවයි ඊට පස්සේ තව අපි ගත්තොත් එහෙම ඔය දැන් අපිට ලොකු කම්පියුටරයක් පාවිච්චි කරන්න බෑනේ ඔය ඩ්‍රෝන් එක වගේ. ඒ වගේ ඇතුළේ ඇත්තට සමහර ඩ්‍රෝන්ස් වල යානක සර්කිට් තියෙනවා. ඕන අර වගේ එකක් හදන්න පුළුවන් අපිට ඉක්මනට රෙස්පොන්ස් කරන සර්කිට් එකක්. ඉතින් මේ තියෙන එකෙක් ඔය ඒ සෙට් එක සම්බන්ධ කරන විදිය මේකෙන් තමයි ඔක්කොම කමාන්ඩ්ස් එක මේකට පාලනය කරන්න පුළුවන්. So Raspberry Pi is the one that is controlling everything. So you can see the webcam is also there. Moisture sensors බාන මේ තියෙන්නේ මොකද්ද අපි කියන්නේ මේ වෙබ් කැමරා එක. කැමරා එක සම්බන්ධ කරලා දෙනවා මේක. කැමරා එකෙන් අපිට ඒක බලන්න පුළුවන්. මේක නෙට්වර්ක් එකට සෙට් කරන්න පුළුවන්. පොඩි වුණාට සෑහෙන features ගොඩක් තියෙනවා මේකේ. Then you can see moisture sensor is there, temp and humidity sensor is there, power supply is there, right? Pump is there. ඔක්කොම ටික තියෙනවා. So මේකට වතුර දාන ඒ ටික උම වෙනවා නේද? Right, next we can come to ඊළඟ බලමු automatic weed remover. So weed remover කියලා අපි මොනවද ගන්නේ? බලමු දැන් ඒක මේ තියෙන
මෙතන නිකන් තේරුණාද මේ හැම දරුවෙක්ටම? ජයෝදනා are you okay? දැන් තේරුණාද මේ මෙතන අපි කතා කරපු ටික? දිනාරා okay. සෙනියුලා and නෙත්ම කතා කරපු ටික මේ අපි මේ කරපු ටික ප්‍රශ්නයක් නැහැ නේද? Okay, right. I'm getting messages. All right. And එහෙනම් අපි දැන් මේක ඊළඟ කොටසට යන්න. අද දවසේ මේ ඇතුළත මේ පාඩමේ මේ ඉවර කරලා අපි ප්‍රශ්න ටිකක් කරන්න ඕනේ ඊළඟට මේකේ. We have to do some questions. අරෝ මේක ඊළඟට. Wait a moment until I share it with the sound. දැන් මේකෙන් පෙන්නන ඒවත් එක මේ තාක්ෂණයෙන් අපිට ගන්න තියෙන දේ බලමු. අපි මොන වගේ දේවල් වලද අපිට මේකේ කතා කරන්න තියෙන්නේ. දැන් මෙතන පළවෙනිට පෙන්නන්නේ මොකද්ද මේ automatic weed remover. ඒ කියන්නේ ස්වයංක්‍රීය වල් පැල ගලවන එක. ඒ කියන්නේ වල් පැල ගලවන එක අපිට කරන්නත් පුළුවන් නැත්නම් අපිට පලිබෝධනාශක ගහන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් so you can just apply this weedicide or pesticide weedicide කියන්නේ පලිබෝධනාශක. So you can either apply weedicide or you can take things out manually. දැන් බලමු අපි කොහොමද මේකෙන් අපි මේ වැඩේ කරන්නේ කියන්නේ එහෙම නැත්නම් automatic weed remove කරන්නේ කොහොමද කියන එක බලමු. අපි ඔන්න මේ වීඩියෝ එකට ගිහලා බලමුකෝ මේ. එතකොට මේකදී use කර දැන් මම මේ පෙන්නුවේ ඒකයි මේ දැන් මේ හැම එකක්ම නිකන් කටපාඩම් කරන් යන්න එපා බලන්න මේ. මෙතන මොකද්ද මොන වගේ සමහර ඒවා එහෙම කරන්නත් බෑ අපිට. කියන්නේ මොන විදිහේ සිස්ටම් එකද පාවිච්චි වෙන්නේ කියන එක බලන්න. එතකොට මේකෙදි මේ raspberry pi කියන එක ගත්තම මේක තමයි මේ මුළු පද්ධතියම පාලනය කරන්නේ. එතකොට මේ field condition ඔක්කොම ටික මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මම මේ note එකෙන් ටිකක් හදලා ඔයාලට එවන්නම්. අන්තිමට මේ links එක බලාගෙන යන්න පුළුවන් එතකොට. ඔයගොල්ලෝට මේ සමහර links එහෙම හම්බෙන්නේ නැහැ නේද? ඒක මම බලලා හදලා එවන්නම්. දැනට මේක බලාගෙන යන්න. හරිද? So for the moment you just can observe this. Now there we go. ඒක බලලා තව පොඩ්ඩක් තියෙන බලමු. Hey there, thanks for checking out. ඒ ප්‍රොමෝෂන් පාරක් කියන්නේ අන්තිමට. දැන් ඔන්න බලන්න මේකෙදි මොනවද මෙතන පාවිච්චි වෙන ටෙක්නොලොජිස් කියලා බලමු. ICT වල කොටස් මොනවද පාවිච්චි වෙන්නේ? What are the different things that are being used on the ICT? එතන මේ පළවෙනි වීඩියෝ එකට අදාළව use වෙන දේවල් තමයි
the things that are being used. එකක් තමයි image processing කියන එක. image processing පාවිච්චි වෙනවා. ඒකට මේක මොකක්ද image processing කියලා කියන්නේ. and ඊට පස්සේ artificial intelligence. ඒකට image processing කියලා කියන්නේ පින්තූරයක් අපි ගත්තට පස්සේ පින්තූරේ තියෙන දේවල් අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මේකේ ඔයාලට පේන්නේ නැති මේ බලමුත් අපිට සමාන තැන්වලදී අපි එතකොට මේකේ තව එකක් තියෙනවා robotics. artificial intelligence and robotics. ඒ කියන්නේ ඒක තියෙනවා රොබෝ කෙනෙක් ඉන්නවා. එයා රොබෝ තමයි ඒකේ තියෙන වල්පල් ටික බලලා ඩිසයිඩ් කර ගලවන්නේ සහ එක්ක නැත්තම් ස්ප්‍රේ කරන්නේ. දැන් මේකේ අර ස්ප්‍රේ කරනකොට ඕගොල්ලෝ දකින්නේ නැති අර වල් පැලේට විතරයි ස්ප්‍රේ කරන්නේ. වල් පැලේ අඳුරගෙන ඒ වැඩේ පැලේ මරන්න ඒ පැලේ උඩට විතරයි දාන්නේ. නැතුව මුළු හතර වටේ මුළු පළාතටම ස්ප්‍රේ කරන්න යන්නේ. ඒක ලොකු ඇඩ්වාන්ටේජ් කෙනෙක්. එකක් තමයි අපිට ඒ වස කැවෙන එක අඩු වෙනවා නේද? ඒ වාසිත් බලලා හිතලා බලන්න. ඒ කියන්නේ වස කැවෙන එක අඩු වෙනවා. ඊට පස්සේ ඉතුරු වෙනවා කෙමිකල්ස් වැඩි යන්නේ නැහැ. හරි. කෙමිකල්ස් ඉතුරු වෙනවා වස කැවෙන එක අඩු වෙනවා. ඒතර කොස්ට් එක එහෙම අඩු වෙනවා. මුළු රටම හොඳයි. ඉතින් මේක පාවිච්චි කරන්නේ නැහැ ලංකාවේ මේවා නෙමෙයි කරන්නේ වැඩි හරිය වෙන ඒවනේ. උඩ තියෙනවා අපි ගත්තොත් මේ උඩ තියෙන සෝලර් පැනල් එකක්. ඒකෙන් තමයි එනර්ජි ගන්න. ඒතකොට ඒකට යන පවර් එක එහෙම නැත්නම් කරන්ට් එකත් බොහොම චුට්ටයි යන්නේ. ඒතකොට මේක මේ වගේ දේවල් ඇත්තටම ඉම්ප්ලිමන්ට් කරන හොඳයි. හැබැයි අපේ තියෙන අපේ මේ වගේ ලොකු යායවල් නැහැ. We don't have this large මේ යායවල් තිබ්බත් එච්චර අර පොඩි ප්‍රමාණ නැති නිත්‍ය සමානට මේකට යන වියදමට වඩා මිනිස්සු කීප දෙනෙක් දාලා කරන එක සමහරලාට මේක මෙහෙම තිබ්බට මේක එකපාර ගන්න ලොකු බුදලක් යනවා. ස්පොන්සර් කරන්න නෑ ගන්න බෑ. බලන්න කියන්නේ තරින් තන ඌ එයා බල තමයි අර ගස් වලට ගහන්නේ ඔක්කොටම ගහන්නේ සෝලර් පවර්ඩ් රොබෝට්. එතකොට එක දිගට පැය 12ක් වැඩ කරන්න පුළුවන්. ඉතින් 12ක් කියන්නේ සෝලර් පවර්ඩ් කියලා කිව්වට පස්සේ ඉරාව නැති වුණාට පස්සේ එයා නතර වෙනවා. ඒතකොට පැය 12ක් කියලා ගන්න ඉරාව තියෙන කාලය. මේක දැන් මෙයා කියන AI and cameras. ඒතර cameras වලින් එන ෆොටෝස් අරගෙන තමයි මේ වල් පැල ටික ඩිස්ප්ලේ කරන්නේ. කැමරා එක. ඒතර කැමරා එකේ ඉස්සෙල්ලා එයා යන්න පාත් එකේ මුලින්ම ෆොටෝ එක ගහනවා. ඒ ෆොටෝ එක ගහලා තව ඉස්සරහට යනකොට ඒ අදාළ තැනට ස්ප්‍රේ කරගන්න පුළුවන්. ඒත් තව එකක් තමයි මේක අර මේ තියෙන වටේ තියෙන අර ගස් වලට හානියක් නොවෙන්න කරන්න පුළුවන්. දැන් ලොකු මැෂින්ස් වලින් ස්ප්‍රේ කරන්න ගියොත් එහෙම ඒ පැල පොඩි වෙන්න පුළුවන්. පැලෙන්න පුළුවන්. මෙන්න මෙතන තමයි මේ ඔන්න ඉමේජ් ප්‍රොසෙසින් කියලා කියන්නේ. කියන්නේ දැන් මේ පින්තූරය ගත්තම මේකට හැකියාව තියෙන්න ඕනේ. දැන් අපි ඉමේජ් ප්‍රොසෙසින් කියලා දැම්මම මෙතන මේ අමතර දේවල් නෑ. මේ කටපාඩම් කරලා යන්න තව පොඩ ඉස්සරහට ඉගෙනගෙන යන එක හොඳයි කියලා හිතෙනවා මට. කියන්නේ මෙතන මේක ලයින් එක ඔක්කොම ටික තියෙන්නේ හොඳ පැල ටික. කොළ පාටින් පේන්නේ ඒවා. අනිත්‍ය අයිඩෙන්ටිෆයි එහෙම නැත්නම් මාක් කරගන්න ඕනේ මේ තියෙන වල් පැල කියලා. එතකොට ඔය කියන්නේ ඒවා මාක් කරගන්න. ඒකට ඒ කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් සහ ඉමේජ් එඩිටිං ප්‍රොසෙසිං කියන දෙකම අවශ්‍යයි. එතකොට ඔකේ තව තියෙනවා AI වල නියුරල් නෙට්වර්ක්ස් වගේ දේවල් තියෙන. ඒවෙන් තමයි ට්‍රේනින් එක. එහෙම නැත්නම් ඉස්සෙල්ලා මෙයාව ට්‍රේන් කරන්න ඕනේ. ට්‍රේන් කරනවා කියලා වෙනම දෙයක් තියෙනවා කරන්න. ඒක ඔයාලට කොහොමද තේරෙන්නේ නැහැ මේ වෙලාවේ.
මොකද ඒක ටිකක් ඇඩ්වාන්ස් පැත්තක් කියන්නේ AI වල. ඒකෙන් පස්සේ තමයි මෙයාට පුළුවන් වෙන්නේ මේ හරියට වල් පැලයක් හඳුනා ගන්න. මේ කියන මේකේදී ගොඩක් වේදන වැඩි කෙමිකල් then මෙතන lettuce, peppers, soybeans. මේ කියන්නේ it uses libraries of images to spot different between plants and weeds. ඒ කියන්නේ මේ දෙකේ වෙනස අඳුර ගන්න එයා ගාව තියෙනවා මේ හරියවයි පින්තූර. ඒ කියන්නේ මේ ගම්මිරිස් ඊට පස්සේ ගම්මිරිස් නේ peppers කියන්නේ මේවා වෙන්නේ නැති. peppers කියලා වෙනම පිටරට තියෙනවානේ අපේ මේ ගම්මිරිස් නෙමෙයි. soybean ඒ හැම පැලයකම පින්තූර තියෙනවා. ඒ පින්තූරෙත් එක සංසන්දනය කරනවා. එයා දැන් මේ අර AI කැමරාවෙන් ගහන ඒවා කොළ එහෙම ඔක්කොම අරගෙන බලලා ඒකෙන් තමයි ඊට කියන්නේ එයාට කියන්න මෙතන තියෙන්නේ soybeans නම් ඒ soybean තමයි මේකේ තියෙන්නේ. එතකොට soybean නොවන හැම පැලයක් උඩටම එයා ස්ප්‍රේ කරනවා. ඔය කියන්නේ ඒක අස්සේ තියෙන අනවශ්‍ය කොළ දැන් මේ කොළ පාටේ තියෙන්නේ හරි පැලේ. අස්සේ තියෙන අනිත් පැල ටික ගත්තම එතකොට එයා දන්නවා කියන්නේ ඒ තියෙන්නේ වල් පැල කියලා. මේක අස්සේ තියෙන වල් පැලේ හඳුනගන්න අපිටවත් හඳුනගන්න බෑ කියලා වට තේරෙන්නේ. දැන් මේ කොළ ඔක්කොම එක වගේනේ මෙයාට පුළුවන් හඳුනගන්න. මේ රතු පාටේ තියෙන අනවශ්‍ය ඒ ඔක්කොටම අරයා රොබෝ එකෙන් ස්ප්‍රේ කරනවා. ඒක තමයි කියන්නේ. දැන් එතකොට මේකේ පාවිච්චි කරන ටෙක්නොලොජිස් image processing, artificial intelligence and robotics වගේ දේවල් පාවිච්චි කරනවා. තව එකක් තියෙන එකත් ඕනනම් බලලා වැඩි වෙලා ගන්න නැතුව චුට්ටක් බලමු. ගොඩක් දිග නම් අපි කොටසයි බලන්නේ. වැඩි ඔක්කොම බලන්නේ නැහැ මම. Recently, I reviewed a robot that could mow your lawn, and I was pretty excited about it because it really did a good job. But one of my viewers commented that I should check out another robot that claimed it could do weeding in your garden. Now, that seemed pretty amazing because it's a complex task for any machine to do. So I reached out to the company that makes the product called Turtle. This is a fully autonomous robot that's designed so that your backyard vegetable garden is a lot less work. We're going to look at the machine in detail, but the more important test is we're going to put it in a real vegetable garden and see if it can keep it weed-free. It's made by Franklin Robotics right here in Massachusetts. Now, you might not know that company, but you definitely know the guy that works there. He's actually the original creator of the Roomba robot. The design of this thing is really cool. You can keep it outside permanently, you can get wet, muddy, none of that matters. It's also self-powered. It's got a built-in solar panel along with a battery, so even if you have multiple days with no sun, it'll still keep working. And everything you need is included in the box. You get the robot, these metal fence guides, along with basic instructions and some spare parts to keep you going. So you're probably wondering, how does this little robot actually kill weeds? It doesn't use chemicals, electricity, or anything else that could be harmful. They placed a tiny weed whacker underneath the robot, and by using this and going around your garden, it will identify the weeds and then hack them down. Now you might be thinking the weeds will just grow right back, and you're absolutely right, but the difference with a robot is it never stops, and it'll cut them down every single day. And when this is done repeatedly, eventually the weed seeds use up their energy and they stop growing. And even the wheels can help prevent weeds. Now they're designed to give good grip, but they also are designed to break up the thin layer of the surface to prevent any weed seeds from germinating. And even though the robot doesn't have eyes, it can still figure out what's a weed and what's a vegetable. It does it by using a special sensor in the front bumper. If the plant is taller than about 2 inches, Turtle will leave it alone. But if it's under that height, it will go ahead and hack it down. Now that works perfect for weeds that are just growing. ගොඩක් වෙලා යනවනේ අපි හින්දා මේක මේ වීඩියෝස් ටික අපි පස්සේ මීට බලමු. දැන් මේකෙන් තවත් ওই වගේ වීඩ් රිමූවර්. ඒක හැබැයි කෙමිකල් ස්ප්‍රේ කරන්න. ඒක අර යට තියෙනවා. තනකොළ කවන මැෂින් වල තියෙන නූලක් වගේ තන්නේ වගේ කොටසක් තියෙනවා. ඒකෙන් තමයි මේක වැඩ කරන්නේ. එතකොට ඒකේ ඔක්කොම විස්තර අපි බලන්න අවශ්‍ය නැහැ. මේක නයි ඉස්සරහ දිගේ. This is මේක බලමු අපි මේ the E-Series robot. The Mega Robot by Agrobot has 24 robotic arms which each pick and harvest strawberries.
A mixture of cameras and infrared depth sensors are used to feed the artificial intelligence. The AI can then detect the strawberry's position and ripeness. The robotic arms then cut the stems. LiDAR, which uses lasers, is used to create a 3D map of the robot's surroundings for safety and obstacles. This is a weeding robot that uses short bursts of man-made electrical lightning strikes. Created by the Small Robot Company, the weeding robot works to එතකොට මේකේ කලින් පෙන්නපු එක අපිට පස්සේ බලන්න තියෙන වීඩියෝ එක මේ තියෙන වීඩියෝනකොට මේක තමයි පුච්චන. දැන් අපි ක්‍රම තුනක් යූස් කරන ඒවා බැලුවා. දැන් එකක් පුච්චනවා අනික මේවා ඇත්තටම ඉන්ටරෙස්ටිං එක බලන්න. together with another robot whose job is to map every millimeter of the field and monitor the crops. The weeding robot then uses the data to autonomously move around the field, locating the weeds and targeting them with mini electrical lightning strikes instead of එතකොට මෙතන මේ රොබෝට් දෙන්නෙක් ඉන්නවා. බලන්න කියන්නේ ටෙක්නොලොජි එක යූස් කරන විදිය කියන්නේ. එක්කෙනෙක් තමයි ඉස්සෙල්ලා මුළු හැම තැනම ස්කෑන් කරලා වලපැල තියෙන තැන් කියනවා. ඊට පස්සේ අනිත් එක්කෙනා ගිහලා තමයි ඒක පුච්චලා දාන්නේ. මේ දෙකක් මෙයා තමයි ඉස්සෙල්ලා බලන්නේ මෙයා තමයි ගිහලා ඒක තියෙන තැන බලලා පුච්චන්නේ. එතකොට ඒක එකට දාන්න නැති හේතුව මොකක්ද කියලා මට මේ වීඩියෝ එකේ කියයි. ඒ කියන්නේ මේ වැඩේ එකපාර කරන්න තිබ්බනේ කියලා හිතෙන්න පුළුවන් නේද? එයි මේ කෙනෙක් බලලා අනිත් කෙනා සමහරට මේමයි කියන්නේ මෙයා යවන එකට වඩා මෙයාව යවන එක වැඩි කොස්ට් එකක් සහ ප්‍රශ්නයක් මොකක් හරි තියෙන්න පුළුවන්. මොකද මෙයා ඉස්සෙල්ලා ගිහිලා ඒ තියෙන තැන් වලට විතරයි මෙයා යවන්නේ. මොකද මේක ලොකුයිනේ. ලොකුයි සහ මේක ඒට මේට යන්න ගියාම සහ මේක පැල ඩැමේජ් වෙන එක අඩුම කරන්න ඉස්සෙල්ලා මේ වගේ පොඩියක් යවලා ඒ කියන්නේ වීඩ් එහෙම නැත්නම් වලපැල තියෙන තැන් ටික මාක් කරගෙන ඒව ටික ඩිස්ට්‍රොයි කරලා Weeding robot works together with another robot whose job is to map every millimeter of the field and monitor the crops. The weeding robot then uses the data to autonomously move around the field, locating the weeds and targeting them with mini electrical lightning strikes instead of using chemicals. Nissan has developed an aquatic robot called Duck. The robot works to reduce pest plant growth in rice paddy fields. Farmers in Asia see ducks as natural allies, since their feet stir up the pond floor, preventing weeds from taking root and growing. Nissan developed their duck robot to mimic this paddling action with a pair of rubber paddles. The robot is powered by solar energy and navigates by GPS. The FarmBot is a CNC machine for plant beds. It will automatically grow plants for හරි මේක ගොඩාක් වෙලා යන වීඩියෝ එකක්. ඒකෙන් අපි මේක දැන් මේ වෙලාවේ බලන එක අතර කරමු. ඒ වෙනකොට මම මේකේ වීඩියෝ එක දාන්නම්. මේකට වීඩියෝ එක දාලා අපි බලමු මේ for you. The FarmBot ඊළඟට දැන් මේකේ මම YouTube දැම්ම ඔයගොල්ලෝ පස්සේ මීට බලන්න වීඩියෝ එක. data ප්‍රශ්නයක් නැත්නම් ටිකක් එක ඔබට තියෙනවා. So you have that to some extent. So දැන් මේ තියෙන්නේ weed removal. දැන් අපි කරන දේවල් බලන්න. එකක් තමයි මේකෙදි කාලගුණ අනාවැකි එහෙම නැත්නම් කාලගුණ සම්බන්ධ ඒ කාලගුණ මිනුම් යන්ත්‍ර එහෙම නැත්නම් අපි කියන එකට meteorological devices. දෙවෙනි එක automatic insect control. සංක්‍රමණ පාලන යන්ත්‍ර. තුන්වෙනි එක field condition measuring device එහෙම නැත්නම් වගාබිමේ තත්ත්වය මාන යන්ත්‍රය අපි දැක්කා. ඒවා වීඩියෝස් එහෙම ලොකුවට තිබ්බේ නැහැ. drip irrigation කියන එක අපි බැලුවා මොන වගේ සර්කිට් එකක්ද ඒකට පාවිච්චි කරන්න. ඒක අපි කතා කරා ඔය Arduino නැත්නම් Raspberry Pi වගේ ඒ කියන්නේ කම්පියුටර් එකක කරන වැඩේම එච්චර ලොකු දෙයක් කරන්න නැති හින්දා ඒකේ තියෙන ෆීචර්ස් අඩුවෙන් හදපු කම්පියුටර් තමයි ඔය Raspberry Pi board එක. ඒකට ඒකෙන් අපිට මේ වගේ පොඩි වැඩක් කරගන්න පුළුවන්. කම්පියුටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ සහ ඒකට සෙන්සර්ස් එහෙම සම්බන්ධ කරන්න පුළුවන්. ඒකින්ද ඒක එක පැත්තකින් ලොකු ඇඩ්වාන්ටේජ් එක. එතකොට
අපිට පුළුවන් මෙතන automatic weed removal පැල ඉවත් කරන එක ගත්තම මේ වගේ තියෙනවා. ඊට පස්සේ ඊළඟ දේවා seeding, ඒ කියන්නේ පැල සිටුවන ඒවා. දැන් මෙතෙන්ට එනකන් අපි ටිකක් කරා. දැන් අපි මේ සම්බන්ධයෙන් පොඩ්ඩක් මේකේ මේවා නම් කියවගෙන යන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා මේ පොඩි නෝට් එකක් ලියාගන්න ඕනේ කියලා මට හිතෙනවා මේ සමහර තැන්වලදී. දැන් මේකෙදි මේ ඔය වීඩියෝස් ටිකක් බලමු. හරි මෙතන මේ drip irrigation කියන එකට අපි පොඩ්ඩක් ලියාගමු. පොඩි නෝට් එකක් වගේ drip irrigation කියන එකට. අනිත් ඒවා ටෙක්ස්ට් පොත් ගැන බුක්ෙන් කියව ගන්න කියලා නෝට් එකක් දාගන්න. ඒ අතරේ drip irrigation එකේ අපි පොඩ්ඩක් නෝට් එකක් ලියාගමු. ලියන්න drip irrigation එහෙම නැත්නම් ස්වයංක්‍රීය ජල සැපයීම. ඒතකොට අද මේ ජයෝදනට පුළුවන් කලින් පාඩම් වල තියෙන නෝට් එක පොඩ්ඩක් වීඩියෝස් වලින් බලන්න. දැනට කොලයක ලියා ගන්න කටු කොලයක. මොකද මේක ලියාගෙන යනකොට කලින් පාඩම් වල තියෙන නෝට් එකක් ලියා ගන්න වෙයි. ඒක නම් පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් ඇත්තේ. ඒකේ නොතේරෙන දේවල් තියෙනවා මම අහන්න. ඒකට පස්සේ වෙලාවක් බලලා වෙනම වෙලාවක් දාලා කියලා දෙන්නම්. එහෙම අවශ්‍ය වුණොත්. නැත්තම් මේ පුළුවන් නම් බලන්න මේ තනි කරලා ඒක බැරි වෙනම් විතරක් අහන්න. එහෙම වුණොත් ඒ වෙන දවසක් දාලා මම ඒ කරපු ටිකේ පොඩි සාරාංශයක් දෙන්න පුළුවන්. ඊළඟට ඔන්න automatic weed removal එක අපි දැන් ලියා ගන්න drip irrigation. So write down drip irrigation. අපි ප්‍රශ්නයක් විදිහට ලියමු. ප්‍රශ්න ලියන්න drip irrigation එක යටතේ what is the type of computers? What type of computer? So what type of computers are used in developing drip irrigation systems? කියලා බලන්න. ස්වයංක්‍රීය ජල සම්පද පරිසංගතනයේ බඩල පරිගණක වර්ග කිව්වට කියන්නේ මොන වගේ ඒවා පාවිච්චි කරන්නේ කියන එක ගත්තොත් ඒක තමයි raspberry pi. මේක raspberry pi අපිට පාවිච්චි කරන්න පුළුවන්. can use raspberry pi. ඊට පස්සේ තව පුළුවන් අපිට පාවිච්චි කරන්න Arduino Uno. ලියාගන්න. ඊට පස්සේ ඊළඟට තව එකක් ලියමු.
දෙවනි ප්‍රශ්නේ. මේක තමයි පොඩ්ඩක් හිතලා ලියන්න ඕනේ. එයි එහෙම desktop laptop වෙනකොට ඇයි එහෙම එකක් පාවිච්චි කරන්නේ? why people are using ලියන්න බලන්න පොඩ්ඩක් ඒක. දැන් පළවෙනි එකට මම කිව්වනේ. කොහොමද ලියන්නේ ඒකට? How can you write the answer for that? ලියන්න මෙහෙම පුළුවන් අපිට නේ. The functionality of a drip irrigation system is only for providing water to the plants in given times. ඔච්චරයිනේ කරන්න තියෙන්නේ. අපි මේ උත්තර ලියනකොට අපි මේ පොයින්ට් ෆෝම් එක ලියන්න තරමට ඒකට බලන කෙනාට බලන්න දීසි. right. මේ තියෙන එක ප්‍රශ්නයක්. ඒතර මේකේ දෙවෙනි එක. The fully functional මම මේකේ ට්‍රාන්ස්ලේෂන් එක දෙන්නම්. මෙහෙම
word processing. අපි මේවා කරන්නේ. Therefore, ඒතර මෙන්න මේක අපි මම කියන්න මොකද්ද මේ මම ලිව්වේ කියන එක. ලිව්වේ. බලන්න දැන් අපේ ට්‍රාන්ස්ලේෂන් එක ගත්තම ඒතර මේ දෙපැත්තටම ලේසි වාටත් උට ට්‍රාන්ස්ලේෂන් එකක් තියෙනවා හදිසි අවශ්‍ය වුණොත්. The functionality of the drip irrigation system is only for providing water to plants in given times. So to make our plants يعني දෙන්න විතරයි. ඒ කියන්නේ වතුර දෙන්න විතරයි අවශ්‍ය කරන්නේ. එහෙම නැතුව වෙන වැඩ කරන්න යන අවශ්‍ය නැති හින්දා ඒ වැඩ කරන full functional computer අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වෙනුවට අපිට මේක තිබ්බම ඇති. ඒ කියන්නේ පොඩි වැඩක් කරගන්න කම්පියුටර් තිබ්බම ඇති. හරි. ඒතර ඒකෙදි අපිට ඒ කියන්නේ ඒ වගේ ටිකක් හොඳ කම්පියුටරක් අවශ්‍ය නැහැ කියන එක තේරෙනවා නම් හරි. ඒ කියන්නේ එච්චර සංකීර්ණ පරිගණකයක් ඕනේ නැහැ. හරි මේක ලියා ගන්න දරුවනේ එහෙනම් තියාගෙන මට මැසේජ් එකක් දාන්න. මට කියන්න. මොන ප්‍රශ්න දෙකකටම අපි උත්තර දීලා තියෙන්නේ. ඇයි අපිට මෙහෙම ඕන වෙන්නේ කියන එකත් අපි ලියා ගන්නවා දැන් මෙතනින්. ලියන මැසේජ් එකක් දාන්න ඕනේ. chat එකේ හරි දාන්න නැත්නම් කියන්න. chat එකේ දැම්මත් කමන්නේ.
Right. Uh, who has not finished? Netma, have you? Okay. මේක තේරුණාද? හරිද මම දැන් කීම කියන්නේ අපි ඇයි PCF use කරන්නේ නැතුව අපි IoT එහෙම නැත්නම් ඒ කියන්නේ Internet of Things උත් මෙතන පස්සේ සම්බන්ධ වෙනවා. ඒකට A levels වලදී ඕගොල්ලෝ A levels කරන්න යනවා ICT. ඒ වගේ පාඩමුත් ඉස්සරහට තියෙනවා ඉගෙන ගන්න. Internet of Things වගේ දේවල්. So හරි අපි නම් බලමු ඊළඟට අපි මේ ඊළඟ ලියා ගන්න automatic weed remover කියලා ලියාගෙන technologies එහෙම නැත්නම් ස්වයංක්‍රීය වල්පැල ගලවන එහෙම නැත්නම් ස්වයංක්‍රීය වල්පැල ඉවත් කරන එක ලියන්න මේක. සිංහල ලියන්න ස්වයංක්‍රීය වල්පැල ඉවත් කරණය කියලා ලියලා automatic weed removal කියලා ලියන්න. දැන් මේ ස්පෙෂල් නෝට්ස් විතරයි මම දෙන්නේ. ඒ කියන්නේ මේක තියෙන දේවල් අපි ආයි කතා කරන්න යන්නේ. හරි. ඊළඟට ලියමු අපි මේ what are the technologies used in automatic weed removers? So මේකෙදී අපිට මේ technologies විදිහට ලියන්න පුළුවන්. Image processing. So come on මේ translations ටික දාන්න. Image processing එක එහෙම ලියා ගන්න ඉංග්‍රීසියෙන් artificial intelligence එක කෘත්‍රිම බුද්ධිය කියන එක අපි දාන්න පුළුවන්. සහ රොබෝ තාක්ෂණය.
හරි ඉවරයි නේද? ටයිප් කරලා මේක බලන්න මේ කතා මේක බලලා ඉවර නම් අපි ඊළඟට යන් seeding planter using robotics මේ වීඩියෝස් නම් පස්සේ බලන්න දෙන්නත් පුළුවන් අපිට එකක් විතර බලමු ඉතින් අර මේ දරුවෝ තාස දින වීඩියෝස් මොනවා හරි බලන්න වෙනසකටත් එක්ක අපිට සමහර ටයිම් වලදී වීඩියෝස් බලන්න පාඩම් නැහැ. දැන් මේක නම් තියෙනවා. මේක පැන හිටවන Plant industry is a මේ සිස්ටම් සෙමලා රොබෝට්ස් ලා. multi-billion-dollar industry in the United States. Young's Plant Farm produces plants for major retailers and garden centers in the Southeast. Annual refers to plants that survive only one season. Annuals are primarily grown in bedding flats, hanging baskets, and decorative containers. Production begins with the seeding process. Flats travel down the conveyor to be filled with a soilless media. The growing media consists of a combination of special nutrients designed specifically for growth. Once the flat is filled with media, the seeding process begins. As the flat passes under the dibbler, a hole is made for each seed. As the flats travel down the conveyor, seeds are pulled through the vacuum seeder and dropped into each cell of the flat. One seed is added to each cell. Once the seeds have been planted, a thin layer of vermiculite covers the tray to aid in water absorption. The planted flats then receive a final layer of water and are rolled onto growing tables to be moved into the germination room. The first phase of the growth process is called germination. The germination room maintains a critical temperature of 70 degrees and a humidity level of 98%. Annuals are kept in the dark germination room for 2 weeks or until the stem breaks through the surface of the soil. At this point, even mix. Moved from seeding containers and transplanted into saleable containers such as the 6-pack shown. Every 6-pack flat has a total of 36 plants added to it. This facility transplants approximately 800 flats per hour. Once the transplanting process is complete, workers check each tray and add missing plants as needed, and also include customer care tags. The now transplanted flats are rolled onto growing tables, watered, and moved into a holding area. Flats and baskets are bedded in greenhouses to complete the growing process in the final production area. Flats are watered from an automatic boom that runs the length of the greenhouse. The boom has sprayers soaking the plants as it passes overhead. Growers have the option of choosing pre-mixed fertilizer to apply to flats and hanging baskets. Baskets are hung overhead. When plants pass under the head of a spigot, a sensor is triggered and water is sprayed to cover the basket. These lines rotate as needed for watering and sunlight. Once plants are fully developed, typically a 7-week process, they are ready to be pulled and processed for shipment. When large retail outlets place their orders, orders are pulled by store and plant assortment, then grouped together and placed on trucks for shipment to garden centers. More than 200 varieties of herbaceous annuals are grown each year in this facility by Young's Plant Farm. Some annuals have 2 to 10 color variations, each designed to meet the color and style demands of the end consumer. තමයි plants කියන්නේ seeding එහෙම නැත්නම් අපි කියනවා parasite වීම කියලා. එතන තියෙන රොබෝට් ආසනෙන් parasite වීම. අපි කියනවා ඒකට seeding planting using robotics. තව වීඩියෝස් තියෙනවා එක වීඩියෝ එකක් විතරයි තියෙන්නේ ඒක. ඒක මේක තියෙනවා තව ඒවා. මොකද මෙතන මේක තමයි ටිකක් හොඳ. ඒ කියන්නේ crop harvesting. ඒ කියන්නේ පළදාව නිරා ගන්නවා කියලා අපි කියන්නේ. harvest කරනවා කියන්නේ. එතකොට harvesting කරන එකේදී අපි මිනිස්සු දාලා කරොත් ගොඩාක් වෙලා යන එක අපිට robotsලා දාලා ඉක්මනට කරගන්න පුළුවන්. එතකොට ඒකෙත් අර image සහ robotics image processing robotics සහ artificial intelligence කියන ඔක්කොම අවශ්‍ය වෙනවා. මේක අපේ කලින් වීඩියෝ එකක් තිබ්බා. ඒක තමයි
මේ වගේ මැෂින් එකකට ලංකාවේ සෑහෙන්න ගාණක් අපිට සාමාන්‍ය ගොවියෙක්ට ගන්න නම් බැරුව ඇති. To harvest this, and he asked, as much capsicum as you. He said, well, get for the prevent some of the food wastage. Look at, well, this really what I would get for the crop in the supermarket. This really motivated us to look at, well, if we can actually reduce some of these costs and prevent some of the food wastage and help the farmers to have a more profitable list. So what we did is we concentrated on what we thought they were the key bottlenecks. One of them was a perception, how the robot can see the fruit in the bush, and the other one is the actual picking tool. We've been trying to get our team together to set up our vision system or our perception system. He's trying to do it in the real world, so he's got all these challenges of the unstructured parts of the plant to have to detect capsicums in, figure out where the capsicum is in the plant, and he does that by fitting what we call a geometry model to the capsicum, and that gives you a location attached to it using a custom built tool that we've done, and then also detach it from the plant. It was a fairly tricky task to pick sweet peppers in a greenhouse environment where every piece of fruit's a different shape. They can be hidden by leaves and behind branches, so it's a challenging task to design computer algorithms and grippers that can grab these pieces of fruit and cut them from the plant. At the moment, our prototype is working very well in protected environments. We're trying to extend it to other crops, such as mangoes, apples, avocados, and strawberries. By having a robot, you can do selective harvesting. So therefore, you can harvest your crop at the optimal time window all the time at different stages. On our first trials, we have a success rate of about 90%, which was remarkable for the short amount of time in which we've been working the project. Harvey has so much potential. If he can be autonomously navigating down crop rows and harvesting capsicums 24/7, then the farmers will just benefit from that greatly. Harvesting robots, like any දැන් දැක්කනේ. නැත්තම් මේක ඕගොල්ලන්ට මතකෙ තියෙනවා කියනවා. දැන් harvest කියන්නේ මොකද්ද? මේ පළදාව නෙලා ගන්න එක. ඒක තමයි එතකොට මෙතන තියෙන්නේ අස්සනු නෙලීම කියලා. So harvesting using robotics. ඒක අස්සනු නෙලා ගන්න එක තමයි මෙතන අපිට බලන්න තියෙන්නේ. ඒකෝ ඊළඟට තියෙනවා green houses. green house කියලා කියන්නේ අපි කියන හරිතාගාර කියලා. දැන් මේ green houses වල මොකද්ද වෙන්න ඕනේ? දැන් මේවා අමතරව ලියා ගන්න අවශ්‍ය නැහැ. ඒක green house එකක් ගත්තට පස්සේ green house එක තුලේ ඒ කියන්නේ temperature එක කියන්නේ ඒකේ තියෙන උෂ්ණත්වය වැඩි වෙන්න ඒ කියන්නේ වැඩි වෙනකොට සමහර දේවල් පාලනය කරන්න වෙනවා. මොනවද පාලනය කරන්නේ? මේ කීවර බලන්න මේක මෙතන තියෙනවා පොඩි විස්තරයක්. හරිතාගාර green house කියලා තියෙනවා.
right. එතකොට මෙතන කියන්නේ මොකක්ද? So too much sunshine, rain, heat, cold, pests. මේ ඔක්කොම ප්‍රශ්න මේකේ. So all these are problems. You can't have too much of sunshine. You can have too much of rain, too much of heat, too much of cold. ඒකෙදි මේකේ තියෙන windows එහෙම ඇරෙන්න වැහෙන්න ඕන automatically. ඒකට ඒකේ තියෙන ඇතුළේ තියෙන temperature එක ගොඩාක් වැඩි වුණොත් ඒක අඩු කරන්න මේක temperature අඩු වෙන්න මේක දොරවල් ටික ඇරෙනවා. So like that, there are so many different things that has to be controlled in a greenhouse. So මේ farmhouse එකකට so let's discuss about farmhouse. දැන් ඔයගොල්ලෝ ගොඩක් කියලා දෙනවා. ඊට පස්සේ අපි බලමු radio frequency identification device RFID කියලා අපි කියනවා. ගුවන් විදුලි සංඥා හැඳුනුම් උපකරණය කියලා අපි මේකට කියන්නේ. මේක කියව ගන්න. මේක මොකද්ද මේකෙන් කරන්න කියන එක. අපි කියන්නේ RFID ගත්තම දැන් මේ RFID එක මේක දැක්කට පස්සේ ඔයාලට තේරෙයි මේ මම මේක පෙන්නන්න නැතුව ඇති ගොඩක් වෙලාවට. බලමු මේ වීඩියෝ එක RFID සහ barcode. barcode කියන එක ඔයගොල්ලෝ දැකලා දෙන සුපර් මාකට් වල තියෙනවා. ඒකද සුපර් මාකට් වල barcodes කියන ඒවා තියෙන හින්දා ඒක ගොඩක් වෙලාවට පේනවා. RFID තමයි අඩු. වැඩි හොයාගන්න එහෙම නැහැ. මෙතනත් මෙන්න මේ තව වීඩියෝ එකක් තියෙනවා පොඩ්ඩක් බලමු මේක. RFID වල තියෙන වාසිය බලන්න ඕනේ අපි. පොඩ්ඩක් බලමු මේක. barcode. RFID වලින් scan දැන් මොකක්ද එහෙන් ඔයාලට හිතෙන්නේ? දැන් අපි හිතමු දැන් මේ මෙතන ඉන්නවා හරක් පට්ටියක්. මේ ඔය හරක් ටික අපි හිතමු දැන් ඒ වගේ හරක් දැන් ෆාම් එකක අපි හරක් ඉන්න විශාල ප්‍රමාණයක් ඉන්න ෆාම් තියෙනවානේ. ඕවා ඉන්න හරක් ගන්න උදේට ඊ හවසටයි ගණන් කර කර ඉඳ වෙනවා. මොකද එකෙක් හරි කියන්නේ හරකෙන් නැති වුණොත් ඒක කොහෙද ඉන්නේ, ඒක කොහෙද මග ඇල්ලද ඒක හොයන්න එපා ඊට පස්සේ. දැන් ඔය හරක් ටික ඔක්කොම මේ එක තැනකට ගාල් කරාට පස්සේ ඔක්කොම ටික ඉන්නවද කියලා බලා ගන්න ලේසි විදියක් තමයි දැන් මේ හරක් හැම එක කියන්නේ හැම හරකෙකම කනේ අපි හයි කරනවා RFID tag එක. ඒ RFID කියලා කිව්වට පස්සේ RFID එක ගැන පොඩි විස්තරයක් මම මුලම දවසේ මම හිතන්නේ netම හිටියේදා netමට මම කියලා දුන්නා RFID මතකද දන්නේ RFID ටෙක්නොලොජි ගැන පොඩි විස්තරයක් මොකක්ද එතකොට මේ තියෙන RFID read එක මොකද්ද මේකෙන් වෙන්නේ RFID tag එක මොකද්ද RFID read එක මොකද්ද කියන එක මෙතන ඔන්න බලමු දැන් මෙතන පොඩි පින්තූරයක් තියෙනවා මේක බලන්න. දැන් RFID read එකක් තමයි අර මිනිස්යාර අල්ලන්නේ මේ තියෙන RFID read එක. අපෝ මේක මේ මෙයාගේ අතේ තියෙන මේ RFID read එක. මේක RFID read එක. මේ තියෙන barcode read එකක් නෑ ගැටේ. ඒක සෑහෙන වෙලා යනවා. barcode read එකක් ගත්තම barcode read එකයි scan කරන්න ඕනේ. ඒ කියන්නේ barcode read එකයි එක
ලයින් එකේ තියෙනවනේ ස්කෑන් කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි කියවන්න පුළුවන්. මේකෙදි RFID එකේදී එහෙම එක ලයින් එකට තියෙන, ඒ කියන්නේ ඒක ලයින් ඔෆ් සයිට් කියලා අපි කියනවා. කියන්නේ බාකෝඩ් එකයි බාකෝඩ් රීඩ් එකයි මේ එකිනෙකට මේ අතර බාධක නැතුව මේ දෙක එකිනෙකාට පේන්න තියෙනවා. දැන් මේකෙදි එහෙම එකක් නැහැ. මේකෙදි ටැග් එක කොහෙ තිබ්බත් මේක අල්ලන වෙලාවට ස්කෑන් වෙනවා. පේනවා කියන්නේ. ඒක විතර මේ ස්කෑන් වෙලා ඉන්නේ. ඒ කියන්නේ මෙතන තමයි එකම දේ දෙපාර ස්කෑන් වෙනවද මන්ද මෙච්චර 500 ගණනක්. දැන් මෙයා දෙකක් විතර කරා මෙතන. ඒක ඒ ටිකම බාකෝඩ් එකෙන් නැතුව RFID වලින් කරොත් යන වෙලාව ගොඩක් අඩුයි. ඒකට මේ පෙන්වන්නේ ඒ කියන්නේ RFID රීඩර් එක ගත්තම RFID ටැග් එක මේ ගත්තම RFID රීඩර් එකේ තියෙන මේ ඇන්ටෙනා එක. ඇන්ටෙනා එක කරහා මේ RFID ටැග් එක කියවනවා. So through the antenna it reads the RFID tag. So RFID tag එකෙන් දැන් මෙහෙම දෙයක් වෙන්නේ කියන්නේ බාකෝඩ් රීඩ් එක ගත්තට පස්සේ බාකෝඩ් රීඩ් එක ඉස්සරහට ඇල්ලුවම ඒ බාකෝඩ් එකේ තියෙන එක රීඩ් කරලා ගන්නවා කම්පියුටර් එක ඇතුළට. මේකේ වෙන්නේ RFID tag එක ගත්තම දැන් ඒක එහෙම තමයි ඔයගොල්ලෝ සුපර් මාකට් වල අර ප්‍රොඩක්ට් එක බාකෝඩ් එකෙන් කියවලා ඒකේ බිල් එකට එකතු වෙනවා දකින්නේ ඒ විදිහට. දැන් මෙතනත් ඒ වගේ RFID tag එකක් ගත්තත් බාකෝඩ් එකක් වගේ හැබැයි ඒක අර බාකෝඩ් රීඩර් ඉස්සරහට මල්ලනවා වගේ RFID රීඩර් ඉස්සරහට මල්ලන්න ඕනේ නැහැ. ඒක දැන් බිත්තියක් පිටිපස්සේ තිබ්බත් එහෙම නැත්නම් ඒක නිකන් ළඟට ගෙනාවත් ඕක ස්කෑන් වෙනවා. ඒ කියන්නේ ඒක වෙන්නේ මේ ඉලෙක්ට්‍රෝමැග්නටික් වේව් ආලෝක තරංග වලින් නෙමෙයි ස්කෑන් වෙන්නේ. නැත්නම් වෙනම මේ වයර්ලස් ඒ කියන්නේ රේඩියෝ තරංග වලින් තමයි ස්කෑන් වෙන්නේ. ඒක තමයි රේඩියෝ ෆ්‍රීකවන්සි අයිඩෙන්ටිෆිකේෂන් කියලා කියන්නේ. ඒක බිත්තියක් කරා වුණත් යන්න පුළුවන්. අපේ කියන්නේ අපේ ඇඟ හරහා වුණත් යනවා. නැත්නම් කොහේ හරි පෙට්ටියක් අස්සේ තිබ්බත් RFID රීඩර් එක පේන්නේ නැතිව තිබ්බත් ඒක ස්කෑන් වෙනවා. එතකොට ඒකෙදි මේ RFID ටැග් එක ගත්තම RFID ටැග් එක ඇතුළේ තියෙනවා කෝඩ් එකක්. ওই කෝඩ් එකෙන් තමයි ඒ අදාළ අයිටම් එක අඳුරගන්නේ. දැන් හරක් ටික ගත්තොත් හැම හරකෙටම දීලා තියෙනවා නම්බර් එක. ඒ නම්බර් එක තියෙන RFID ටැග් එක ඇතුළේ. දැන් මේ නම්බර් එක මෙතන ඉන්නවද කියලා බලන්න මේ ෆාම් එකට හවසට RFID රීඩර් එක අරන් ගිහිල්ලා ස්කෑන් කරලා පස්සේ හරක් ඉන්න ඔක්කොම ටිකගේ වැටෙනවා නම්බර්ස් ටික. මොකද RFID රීඩර් එක ළඟට ගියත් ඒ ඔක්කොම ටික ස්කෑන් කරගන්න පුළුවන්. එතකොට නැති හරක් ඉන්නවනම් උදේ හිටපු හරක් ටිකත් එක්ක බැලුවම ඔන්න නැති යොම් ටික හොයාගන්න පුළුවන්. මේ කී දෙනෙක් දැන් මිසින්ද ඒගොල්ලෝ කොහෙද ඉන්නේ කියලා හොයාගන්න ආපහු ඒකට තමයි ඉතින් GPS වගේ කියන්නේ GPS ටැග් එකක් වගේ දාගන්න ඕනේ. මොකද ඒ ඉතර වියදම් කරනවාද කියලා දන්නේ නැහැ පිටරට. ලංකාවේ නම් මම හිතන්නේ ඉතර කරන්නේ. මොකද ඒතර හරකා ඉන්න තැන හොයාගන්න පුළුවන් GPS වලින්. මේක ක්‍රමේ තමයි යූස් කරන්නේ. එතකොට අර හරක් එකින්නේ ගණන් කරන්න බෑනේ. හරක් කියනවා එක තැනින් නෑනේ. උන් එහෙම යනවා. එතකොට දැන් ඒක හරකේ ගණන් කරාට පස්සේ ඔය අස්සට මිනිස්සුන්ට යන්නත් බෑ. උන් පයින් ගැහුවොත් එහෙම ඉතින් ඕක අර ඈත ඉඳන් එකපාර හරක් ඔක්කොම ටික ඉස්සරහට අර බාකෝ මේ RFID රීඩ් එක ඇල්ලුවම මොකද වෙන්නේ? එකපාර ස්කෑන් කරගන්න පුළුවන් ඔක්කොම හරක් ටික එයාලට හැම හරකෙටම ටැග් එකක් දාලා තියෙනවා නම් කලින්. එතකොට ඒ ලිස්ට් එක විතර අපිට ගන්න පුළුවන් හරක් 100 ඉන්නවනම් 100ම ඉන්නවද? නැත්නම් 95ක්ද ඉන්නේ. කොහොම හොයාගන්න පුළුවන්. ඉතින් අන්න ඒකයි එතන RFID වලින් කරන්නේ. එතකොට RFID කියලා කියන්නේ RFID ටැග් එක තමයි මේ කනේ පේන්න තියෙන හරකගේ. මෙතන කනේ ගහලා තියෙන මේ RFID ටැග් එක. එතකොට රීඩ් එක මෙතන පෙන්වන්න නැහැ. ඒ කියන්නේ ඊට පස්සේ RFID රීඩ් එකෙන් අපි කියවලා ගන්නවා. ඒක රීඩ් එකක් පේන්නේ. රීඩ් එක තමයි ඕගොල්ලෝ අර වීඩියෝ එකේ දැක්කේ. එතකොට RFID වලදී මේ ස්පීඩ් එක ගත්තොත් මේ තියෙන බාකෝඩ් මෙතනදී බාකෝඩ් එක මේ ස්කෑන් කරන අතරේ මේ තියෙන්නේ RFID රීඩ් එකක් මෙයාගේ අතේ තියෙනවා. එයා නිකන් ටිකක් වෙලා මෙයාට යන්නත් දීලා තමයි ස්කෑන් කරන්නේ. අන්තිම එක ස්කෑන් කරන එනකොට තමයි මෙයා ස්කෑන් කරන්නේ. ඉවරයි. ඒ කියන්නේ තාම මෙයා ස්කෑන් කරනවා මෙයා ඔක්කොම එකපාර අරන් ඉවරයි. දැන් ඒ වදියට දැන්
මේ අන්තිමට මේ අනිත් පැත්තේ ඒ කියන්නේ දැන් මේ බිත්තිය පිටිපස්සට ගිහිල්ලා ඉන්න පේනවද? මෙයා මේ පැත්තේ ඉන්නේ. මෙහා එළිය ගන්න එනවා කියන්නේ ඒක ස්කෑන් වෙනවා එළිය කියන්නේ බිත්තිය පිටිපස්සට ගියත් ස්කෑන් වෙනවා. ඒ කියන්නේ රේඩියෝ වේව් එක යනවා බිත්තිය හරහා. RFID කියලා කියන්නේ එතකොට රේඩියෝ ෆ්‍රීකවන්සි එකකින්ද ඒක බිත්තිය හරහා යනවා. දැන් ඔයගොල්ලෝ දන්නවනේ කාමරයක් ඇතුළේ දාන්න රේඩියෝ එකක් දාන්න පුළුවන්. අපිට ඇහෙනවනේ ශබ්ද. ඒ වගේම ෆෝන් කෝල් එකක් ගන්න පුළුවන්. බිත්ති වලින් වට වෙලා තිබ්බත් අපේ කාමරේ ඇතුළේ ඉඳන් ෆෝන් කෝල් එක ගන්න පුළුවන් හේතුව ඒ තරංග එහෙම බාධාවක් නැතුව යන හින්දා. ඉතින් ආලෝක තරංග නම් එහෙම යන්නේ නැහැ. ඒක බාකෝඩ් රීඩ් එක කියවන්නේ ලේසර්ස් වලින්. එතකොට ලේසර් තරංග වලට ඒක ලේසර් වලට එහෙම බාධකයක් හම්බුනොත් එයා ඉන්නහට යන්නේ නැහැ. ඒකින්ද බාකෝඩ් එක ඒ කියන්නේ බාකෝඩ් රීඩ් එක ඉස්සරහට ගේන්න ඕනේ. මේව එහෙම ඕනේ නැහැ. ඊට තව ඒවා කියවන්න මේක කියව ගන්න මේ automated milking and examination of cows. එතකොට ස්වයංක්‍රීය මේ අපි කියනවා මේ කිරි කියන්නේ මෙතන තියෙනවා ස්වයංක්‍රීයව කිරි දොවන මැෂින් එක සහ මේ හරක් මේ මොනිටර් එහෙම නැත්නම් ඒගොල්ලෝ දිහා බලන් ඉන්නේ. එහෙම නැත්නම් ඒගොල්ලෝ පාලනය කරන කම්පියුටර්ස් තියෙනවා. ඊට පස්සේ ඊළඟට සොර සතුරන්ගේ ඊට පස්සේ ආරක්ෂා සඳහා for security සොර සතුරන්ගෙන් ආරක්ෂා වීමට ඊළඟට තියෙනවා අපහු CCTV. ඒ කියන්නේ දැන් ෆාම්ස් වලම මේක තියෙනවා. ෆාම්ස් වල CCTV අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි කියන closed circuit TV කියලා. කියන්නේ CCTV කියලා කියන්නේ closed circuit. ඒ කියන්නේ ඒක සාමාන්‍ය ටෙලිවිෂන් එකක් ගත්තොත් මේකට අපිට අර channels බලන්න පුළුවන්. මේක එහෙම එකක් නෙමෙයි. මේක අපිට privately අපේ කැමරාස් ටිකකින් අපිට එන data විතරක් තියාගෙන ඒක අපිට විතරක් බලන්න පුළුවන්. ඒකකින් තමයි closed circuit කියලා කියන්නේ. එතකොට මේකේ මේ හොරු විතරක් නෙමෙයි කියන්නේ තව ඒ සත්තු ගිය යන විදිය ඔක්කොම ටික බලන්න පුළුවන්. නැත්තම් එහෙම නැත්තම් මොකෙක් හරි වෙන ඔය රටවල එහෙම වෙන කොටි වියාල් කියන්නේ ඔය වර්ගෝ එහෙම ඇවිල්ලා සමහරලාට බැටළු අරන් යන ඒව බලාගෙන ඒ වෙන තැන් ටික වහලා දාන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. දැන් අන්තිම එකේ මේ example 4 කියලා තියෙන්නේ. මේක නම් පොඩ්ඩක් බලා ගන්න වෙයි අනිත් ඒවා නම් ඔළුවට දාගන්න පුළුවන්. මේ අන්තිම එක farm management කියලා එකක් තියෙනවා. ගොවිපළ කළමනාකරණය. ගොවිපළ කළමනාකරණයේදී එතකොට මේකේ සාමාන්‍ය අර කලින් ඒවාට අමතරව දැන් ෆාමර් කෙනෙක් කියන්නේ මේක පාවිච්චි කරලා කරන දේවල් ගැන තමයි තියෙන්නේ. කියන්නේ ෆාමර් කෙනෙක් මේක එතකොට ටැබ් එකක් ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරලා Tamanට ලැබෙන්න තියෙන ආදායම අපිට ගිය වියදම ඊට පස්සේ එයාට අර ගෙවන්න තියෙන මුදල් මේ සේවකයන්ට ගෙවන්න තියෙන මුදල් ඒ ඔක්කොම ටික කැල්කියුලේට් කරගන්න පුළුවන්. සහ ඒ වගේම දැනට ඒ කියන්නේ මොන කට්ටියද මේ සමහර වගාවන් වල තියෙන ඒ වගාවල තියෙන මේ සමහර භෝග ඉඳලා තියෙන ඔක්කොම බලන්න පුළුවන්. අපි මෙතන අදත් ඉවර කරගන්න සම්පූර්ණයෙන් බැරි වුණා. මේක තව මෙතෙන් දෙනකන් තමයි මේක මෙන්න මෙතෙන් දෙනකන් ඉවර يعني මෙතන ඉවරයි පාඩම. මේ කොටසේ ගොඩක් දිගට තිබ්බට දැන් මේ මෙන්න මේ පාඩම ඉක්මනට පටන් ගන්න ඕනේ. මේකෙදි තමයි අපේ ටෙක්නිකල් දේවල් වලට යන්නේ ගොඩක්. ඉතින් මේ දැන් දෙනකන් දැන් ඉක්මනට කරගෙන යන්න අපි වීඩියෝස් ටිකක් පේනකොට වෙලා යනවා. ඒ ඉතින් මම හිතන්නේ ඒක ඇත්තට පතේ යමක් නෑ. ඒවාට ඒක වැදගත් මේ මතක තියාගන්න දේවල්. හරි දරුවනේ එහෙනම් අපි අදට නවතිමු. ඊළඟ දවසේ අපි මෙතන ඉඳන් කරගෙන යමු. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක්. ආයුබෝවන් හැමෝටම.